ගෞරවනීය ස්වාමීන් වහන්ස, භාවනා කරන්නට යොමුවන කෙනෙකුට මුණ ගැහෙන ප්‍රධානතම බාධකය කුමක්ද ස්වාමීන් වහන්ස? මෙහෙමයි නෝනා, භාවනා කරන්න යන කෙනා මුලින්ම තේරුම් ගන්න ඕනේ තමා මේ භාවනා කරගෙන යද්දී තමාගේ ප්‍රධානම සතුරා බවට පලිබෝධය බවට පත්වෙන්නේ පංච නීවරණ කියන කාරණය. මෙන්න මේ පංච නීවරණ ධර්මමයි නෝනා භාවනාවේදී අපි බලවත් අනතුරු කරා නැත්තම් භාවනාවේ දුර්වලභාවයට අපිව අරන් යන්නේ. ඒ නිසා නිරතුරුවම සමාජයේ භාවනා කරන පින්වතුන්ලා දක්ෂ වෙන්න භාවනා කිරීමට පෙර අතුව මේ පංච නීවරණ කියන කාරණය ජීවිතය තුළින් මතු කරගෙන පංච නීවරණ භාවනාවක් හිතෙන ජීවිතයට එකතු කරගන්න. මොකද සාරා සංක කල්ප ලක්ෂ ගානක් අපි පටිච්ච සමුප්පන්නව ආපු වෙලා වෙනෝනා සම්මා සම්බුද්ධ ශාසන ලක්ෂ ගානක් අපිට අහිමි කළේ මේ කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියන මේ පංච නීවරණ ධර්මයන්මයි. එනිසා භාවනා කරන යන කෙනා නිරේතුරුවම හුඟක් වෙලාවට අපි දකිනවා මේ පංච නීවරණයන් කෙරේ අවබෝධයෙන් නෙමෙයි භාවනාවට යන්නේ. දැන් සමහර පින්වතුන්ලා ඉන්නවා අපේ සමාජයේ භාවනාව කියන වචනෙට හරි බයයි නෝනා. ඒ බය මං හිතන්නේ සමාජයේ විසින්ම ඇති කළා වූ බයක්. භාවනා කරනවා නම් පැයක් එරමිනියා ගොතා ගන්න ඕනේ, පැය දෙකක් එරමිනියා ගොතා ගන්න ඕනේ, සුමානයක් එක තැනක ඉන්න ඕනේ. මේ වගේ එක එක දේවල් තුලින් භාවනාවට සමහරු බයයි. නමුත් බුදුරජාණන් වහන්සේගේ ධර්ම මාර්ගය තුල කියන භාවනාව කියන්නේ නෝනා මේ ලෝකේ සුන්දර මාර්ගයක්. මේ ලෝකේ යනකොට සැනසෙල්ලක් යමෙකුට මේ නිවීමක් යමෙකුට සරලභාවයක් ඇති කරන්න දෙයක් තියෙනවා නන් නෝනා ඒ ඇති කරන එකම දේ තමයි භාවනාව කියන කාරණය. ඒ නිසා භාවනාව කියන වචනය ඇහෙද්දි භාවනා කරද්දිත් නිරේතුරුවම අපි මේ භාවනාව කියන වචනේ තියෙන සුන්දරභාවය මුලින්ම දකින්න ඕන. භාවනාව කියලා වචනේ ඇහෙද්දිම භාවනා කරනවා කියන වචනේ දැනෙද්දිම නෝනා අපි තුල සැකය විචිකිච්ඡාව නිරේතුරු ඇති වෙනවා නම් බිය ඇති වෙනවා නම් ඒ කියන්නේ නිරතුරුවම අපි ඒ නිසා පංච නීවරණ ඇති කරගත්ත වෙනවා. ඒ නිසා මුලින්ම මේ භාවනාව කියන වචනය කෙරේ තියෙනා වූ බිය ජීවිතෙන් අයින් කරගන්න. භාවනාව මේ ලෝකේ සුන්දරම අර්ථයක්, මේ ලෝකේ ලස්සනම අර්ථයක්, මේ ලෝකේ ප්‍රසන්නම අර්ථයක්, සරලම අර්ථයක් කියන කාරණේ අපි දකින්න ඕනේ. ඒක දැක්කොත් තමයි අපි පංච නීවරණ යට කරගෙන භාවනාවට මතු වෙන්නේ. එහෙම නොවෙන තැන භාවනාව හිතන මොහොතේම අපි ගැටෙන හිතක්, විචිකිච්ඡා සහගත හිතක් ඇති කරගන්නවා නම් අපි නිරේතුරුව භාවනාවට යන්නේ භාවනාවේ හතුරත් එක්ක. භාවනාවේ හතුරත් සමග තමයි අපි භාවනාව තුළ ඉන්නේ. මොකද මන් දැකලා තියෙනවා සමහර පින්වතුන්ලා අසුබ භාවනා වඩනකොට, මෙහෙම නැත්නම් පිළිකුල් භාවනා වඩනකොට, මරණානුස්සතිය වඩනකොට ඒගොල්ලෝ මේ ඉරියව් තුලින්ම නෝනා කලකිරීම මතු කරලා ගන්නවා. සමහර පින්වතුන්ලා අසුබ භාවනා මරණානුස්සතිය වඩන්නේ අර වඩන වෙලාවේ අර රූපේ තියෙන පිළිකුල් භාවයට අදාළව ඒගොල්ලන්ගේ රූපේ ඉරියව් වෙනස් වෙනවා. අසුබ භාවයේ වඩද්දි කලකිරීම මූණේ පුරවාගෙන තමයි අසුබ භාවන වඩන්නේ. මරණානුස්සතිය වඩද්දි කලකිරීම මූණේ පුරවාගෙන තමයි මරණානුස්සතිය වඩන්නේ. ඇයි අර තියෙනා වූ අර යථා ස්වභාවය දැකලා එයා කලකිරීම ජීවිතේට ගන්නවා. එතනින් මොකද්ද මේ වෙලා තියෙන්නේ? ගැටිලා තින්නේ. නමුත් එයා එක ගැටීමක් කියලා දන්නේ නැහැ. එයා හිතන්නේ මේ භාවනාව වැඩෙනවා කියලා. ගැටෙනවා කියන්නේ නෝන පංච නීවරණයක්. තේන්න පංච නීවරණයක් වැඩෙන තැන සප්තබොජ්ජංගයක් වැඩෙන්නේ නැහැ. භාවනාව තුලින් සප්තබොජ්ජංගය මතු කරලා ගන්න ඕනේ. එහෙනම් අපි පිළිකුල වඩනවා කියලා, මරණානුස්සතිය වඩනවා කියලා, එහෙම නැත්නම් අසුභය වඩනවා කියලා නෝනා, ඒ අසුභය පිළිකුල දකිද්දී අපේ ජීවිතය තුලින් මේ ඉරියව් වලින් මේ පිළිකුල් භාවයේ දරලා කලකිරීම තුල අපි ඇති කර ගන්නවා නම් ඒ මොහොතේ ඔබ ඉන්නේ සප්තබොජ්ජංගය තුල නෙමෙයි. තේන්නාද? භාවනාවේ ප්‍රධාන හතුරාවන පංච නීවරණයන් තුලමයි. ඒ නිසා භාවනාවට යන පින්වතා නිරතුරුවම භාවනා කරන මොහොතට වාඩි වෙන මොහොතේ ප්‍රබෝධයෙන් භාවනාවට වාඩි වෙන්න ඕනේ. එරමිනියා ගොතාගෙන වාඩි වුණත්, පුටුවක් උඩ වාඩි වුණත්, ඇඳේ හාන්සි වුණත් ප්‍රබෝධයෙන් භාවනාවට යන්න ඕනේ. ප්‍රබෝධයෙන් භාවනාවට යන්න ඕනේ. ඒ ප්‍රබෝධයෙන් භාවනාවට යන්නේ ඉස්සෙල්ලා මෙන්න මේ පංච නීවරණ කියන කාරණා නැවත නැවත ජීවිතෙන් හිතන්න. ඒතර පංච නීවරණ කියන කාරණේ මුල්ම කාරණේ තමයි කාම ඡන්ද. ඒතර කාම ඡන්දයන් කියලා කියන්නේ මොකද්ද? මේ ඇස කන නාසය දිව ශරීරය මනස පිනවීමට ඇතිවෙනා වූ ආස්වාදය, ආශාව. එනිසා නිරේතුරුවම අපි මොකද්ද මේ කරමින් ඉන්නේ? ඇසෙන් රූපයක් දැකලා, දැක්කා වූ රූපය ගැන හිතලා අපි නිරේතුරුව මනස අසංවර කරගන්නවා. කනෙන් ශබ්දයක් අහලා ඇසුනා වූ ශබ්දය ගැන හිතලා අන්න අපි නිරේතුරුව මනස අසංවර කරගන්න. තේන්න. ඒ නිසා නිරේතුරුව කාමච්ඡන්දයන් කියන්නේ මෙන්න මේ ඇස කන නාසය දිව ශරීරයේ මනස පිනවීමට ඇතිවෙනා වූ කැමැත්ත. එතනදී අපි භාවනාවට වාඩි වෙන්නේ සමහර විට කාමච්ඡන්දයක් තුල. මම මෙච්චර වෙලාවක් භාවනා කරනවා. මම මේ ආස්වාදයේ භාවනාව තුලින් ලබනවා. නමුත් මේ සෑම දෙයක්ම කාමච්ඡන්ද ගණේටයි වැටෙන්නේ. තේන්නාද?
එනිසා නිරේතුරුවම ඇස කන නාසය දිව ශරීරය මනස පිනවන දිසාවට සිතුළු ඇති කරගෙන භාවනාවට වාඩි වෙන්න එපා.